Okay, once again, you are welcome to Any Idea in English YouTube channel and the Digital Library. අපි නැවතත් ඔබව ඉතාම සාදරයෙන් පිළිගන්නවා Any Idea in English YouTube නාලිකාවට ඒ වගේම ඩිජිටල් පුස්තකාලයට අපි ඔබ හා මේ එකතු වන්නේ දෙවන වීඩියෝව ව්‍යාකරණ පාඩම් සඳහා වූ අපි පළවෙනි වීඩියෝ එකෙන් සාකච්ඡා කළා විශේෂයෙන්ම පළවෙනි ව්‍යාකරණ පොතේ පාඩම් ආරම්භ කළා කොන්සොනන්ට් සහ වවල් හඬවල් පිළිබඳ තමා සාකච්ඡා කළේ ඊළඟට අපි සාකච්ඡා කළා ඉංග්‍රීසි වචනවල අපිට ඇහෙන හඬවල් වලට අනුව අපි කොහොමද අකුරු ගලපගන්නේ කියලා අපි පාඩමක් ආරම්භ කළා. එතනදී අපි ක શબ્දේ ඉඳලා ඩා શબ્දය වන තුරු අපි හඬවල් අනුව අකුරු ගලප ගන්න ආකාරය පිළිබඳ ඉගෙන ගත්තා. දැන් අපි අද එතන ඉඳලා මේ පාඩම කන්ටිනියු කරනවා. ඉතින් සුපුරුදු පරිදි අපිට සිද්ධ වෙනවා anyidea.in.english.com කියන ඩිජිටල් පුස්තකාලයේ ලින්ක් එක පාවිච්චි කරලා අපිට ප්‍රවිෂ්ඨ වෙන්න වෙනවා පුස්තකාලයට අපි මේ විදිහට සුපුරුදු විදිහට ටයිප් කරනවා any idea in english.com කිය. මෙන්න ලින්ක් එක ලැබුණා අපිට. ඔව් දැන් අපි ප්‍රවේශ වුණා අපේ ඩිජිටල් පුස්තකාලයට. අපි පළවෙනි ව්‍යාකරණ පොතේ පාඩම් තමයි කරගෙන යන්නේ. අපි ඒ නිසා පළවෙනි ව්‍යාකරණ පොතේ pages view කරගන්නවා මේ විදිහට. ඔව් අපි එදා සාකච්ඡා කරා මේ vowels consonants ඒ වගේම syllables. ඊට පස්සේ අපි අවසාන වතාවට සාකච්ඡා කරේ අවසානයේදී සාකච්ඡා කරේ ඉංග්‍රීසි වචන ශබ්ද කරද්දී ඇහෙන හඬවල් වලට අනුව අකුරු කොහොමද ගලපගන්නේ කියලා. අපි මෙන්න මෙතනින් තමයි නැවතුනේ. මෙන්න මෙතන පොඩි නිවැරදි කිරීමක් කරන්න ඕනේ. මෙතන මේ ටයිපින් මිස්ටේක් එකක් වෙලා තියෙනවා. ටම් නෙමෙයි මෙතන TUB ටබ්. ඒ කියන්නේ ටා කියන හඬට අපි TU ගන්නෙ. TUB ටබ් වෙන්න ඕනේ. මෙතන අර බාත්රූම් වල තියෙන ටබ් එක බාල්දියක් වගේ ලොකු බේසමක් වගේ ටබ්. එතකොට මෙන්න මෙතන මට ඩස් කියන එකට මම මේක ඇත්තම තේරුම අඳුර ගොම්මන කියන එක මේ අලුයම් කාලේ කියන අදහසකුත් මට කියවුණා වැරදීමකින්. ඇත්තටම ඩස් කියන්නේ මේ අඳුර ගොම්මන කියන එක. අලුයමට අපි ඩෝන් කියලා කියන්නේ. හරි. හරි අන්න ඒ කරුණු දෙක නිවැරදි කරගෙන එහෙනම් අපි මෙතන ඉඳලා පටන් ගමු. අපිට තා කියන හඬ තමයි තියෙන්නේ. එතන මෙතන හල් හඬට කියන හඬට කොහොමද අකුරු වෙන්නේ බලමු. ටීඑච් තමයි එන්නේ සාමාන්‍යයෙන් වචන වල අගට. බාත් පාත් බාත් කියන්නේ නානවා පාත් පාර මාර්ගේ ටූත් කියන්නේ දත්. ඊට පස්සේ ත කියන හඬට අපි අකුරු වෙන්නේ කොහොමද බලමු. THU තමයි එන්නේ තම් මාපට ඇඟිල්ල තණ්ඩ ගොරවන අකුණු ගහනවා අදහසක්. තා කියන හඬට THA තායිලන්ඩ්. තැ කියන හඬට THA එන්නේ තැච් සෙවිලි කරනවා. ඒ කියන්නේ පොල් අතු වගේ දේවල් සෙවිලි කරනකොට තමයි අපි තැච් කියන්නේ. ඊට පස්සේ තෑ කියලා ඇදෙන හඬට THA එන්නේ තෑන්ක්ස් කියන්නේ ඔබ දන්නවා. T කියන හඬට THI තින් කියන්නේ ඊන්දෑරි. ටික් කියන්නේ ඝනකම්. T කියලා ඇදෙන හඬට THE තීම් කියන්නේ තේමාව. ඊට පස්සේ තු කියන හඬට සාමාන්‍ය එක මේ වචන වල මැදට තමයි එන්නේ. THU ගන්නවා enthusiasm උනන්දුව උද්‍යෝගය. තු කියන හඬට මට මේ ටයිප් සෙටින් එක කරන වෙලාවේදී වචනයක් ඔළුවට ඇවිල්ලා නැහැ. ඊට පස්සේ අපි බලමු තේ කියන හඬට කොහොමද අකුරු වෙන්නේ කියලා. THE තෙරපි කියන්නේ චිකිත්සාව. තේ කියන හඬට ඒ වගේම තෝ කියන හඬට මට කල්පනා වෙලා නැහැ වචන. ඊට පස්සේ තෝ කියලා ඇදෙන හඬට THO එනවා. තෝට් THOUGHT තෝට් ඒ කියන්නේ think කියන එකේ past form එක තෝට් thinks හිතනවා තෝට් සිතුවා. ඊට පස්සේ අපි බලමු නා කියන හඬට උන් කියන හඬට සාමාන්‍යයෙන් වාක්‍ය වචන අගට එන් තමයි එන්නේ. ෆන් කියන්නේ සරදම. පින් අල්පෙනෙත සින් පාපය පව. ඊට පස්සේ NE එන අවස්ථා තියෙනවා. කේන්
වේවැල ලේන් පටුමග අයින්න අවස්ථා තියෙනවා ට්‍රේන් පුහුණු කරන බ්‍රේන් මොලය ඊට පස්සේ නා කියන හඬට NU එන්නේ නට් ඇනය නම්බ ඉලක්කම නන් භික්ෂුණිය නා කියලා ඇදෙන හඬට NAR එනවා නාකොටික් මත්ද්‍රව්‍ය නර්ව්ස් ඉක්මනින් තරහ යන කෝපාවිෂ්ඨ වන නර්ව්ස් එතකොට NER එතන ඇවිල්ලා තිනවා ඒ වගේම NUR එන අවස්ථාවක් තියෙනවා නර්ස් හෙදිය කියන්නේ ඊට පස්සේ නෑ කියන හඬට NA එන්නේ නැප් කියන්නේ කෙටි නින්ද නෑ කියලා ඇදෙන හඬට NA එන්නේ ෆිනෑන්ස් ෆයිනෑන්ස් මූල්‍යමය කියන අදහස ඊට පස්සේ අපි බලමු නී කියන හඬට NI නිට් නිට් ලේඩියා උකුණ නිපල් දන්නවා නිවස් NEWS නිවස් කියන්නේ ප්‍රවෘත්ති ඊට පස්සේ නී කියන ඇදෙන හඬට NEE නීට් වමනාව NEA එන අවස්ථාව තියෙනවා නීට් කදිම යස කියන අදහස නු කියන හඬට සබ්දෙට NU එන අවස්ථාව තියෙනවා NU වචන මැදදී කන්ටිනියස් අඛණ්ඩ නොනවත්වා කියන අදහස නූ කියලා ඇදෙන හඬට NOO නූන් දවාල නේ කියන හඬට NE එන අවස්ථාව තමයි තියෙන්නේ නෙට් දැල නෙක් දෙල්ල නේ කියලා ඇදෙන හඬට NA එන අවස්ථාව තමයි තියෙන්නේ නේවි නාවික නේටිව් උපන් නේටිව් ප්ලේස් උපන්ගම් ඒ වගේ නෝ කියලා හඬට NO එන්නේ not නැත කියන අදහස නොවිස් සාමනීර කියන අදහස නෝ කියලා ඇදෙන හඬට NO එන අවස්ථාව තියෙන්නේ NOS නෝස් නාසය නොබල් උතුම් NAU එන අවස්ථාව නෝටි දඟකාර කියන්න ඊට පස්සේ අපි බලමු පා හඬ පටන් ගන්න අවස්ථා තියෙන වචනවල ප්ලාස්ටර් ඔබ දන්නවා ප්ලාස්ටර් එහෙම නැත්නම් බදාමේ කියන්න නැත්නම් ප්ලාස්ටර් සිමෙන්ට් ප්ලාස්ටර් කියන්නේ ප්ලාස්ටික් ඒ වචන දෙකේම හඬට P මුලට ඇවිල්ලා තිනවා ඊට පස්සේ සමහර වචනවල ගොඩක් වචනවල අගට P එනවා කප් මැප් කප් කෝපිය මැප් සිටියම කැප් තොප්පිය ඊට පස්සේ PE එන අවස්ථා තියෙනවා රේප් escape රේප් කියන්නේ දූෂණය කරන escape පලා යනවා ඊට පස්සේ පා කියන හඬට PU එන්නේ publish ප්‍රසිද්ධ කරනවා පනිෂ් දඬුවම් කරනවා පා කියලා ඇදෙන හඬට PA පාක් උද්‍යානය පාට් කොටස පාම් අල්ල පෑ කියන හඬට PA එන්නේ පැක් ඇසුරුම් කරනවා පෑ කියලා ඇදෙන හඬට PA පෑල් යාළුවා පෑන් ඒ විදිහට P කියන හඬට PI එන්නේ පික් ඇහිඳිනවා පින් අල්පෙනෙත්ත පිට් වල P කියලා ඇදෙන හඬට PEE පීප් එබිකම් කරනවා පීල් ලෙලි ගහනවා PEA එන අවස්ථාව තියෙනවා පීක් හඳු මුදුන පීකොක් මොනරා පු කියන හඬට PU එන්නේ පුට් දමනවා පුල් අදිනවා POO එනවා පූ කියලා ඇදෙන හඬට පූල් සාමාන්‍ය කොකුණක් විලක් කියන අදහස ස්විමින් පූල් කියන ඔබ දන්නවා පේ කියන හඬට PE එන අවස්ථාව තියෙන පෙන් පෑන පෙරිෂ් විනාශ වෙනවා පේ කියලා ඇදෙන හඬට PA පේව් සලසනවා කියන වගේ අදහසක් පේව් පේල් මලානික ඊට පස්සේ PAY එන අවස්ථාව තියෙනවා පේ කරනවා ගෙවනවා පේමන්ට් ගාස්තු පෝ කියන හඬට PO එන්නේ සාමාන්‍යයෙන් පොට් කලය පොන් විල පොකුණ පෝ කියලා ඇදෙන හඬටත් PO එන්නේ පෝල් රිට POU එන අවස්ථාවක් තියෙනවා පෝල්ට්‍රි මස් පිනිස ඇති කරන සතුන්ට පෝල්ට්‍රි කියන්නේ PAW එන අවස්ථාවක් තියෙනවා පෝන් කියන්නේ උකස් කරනවා එහෙනම් අතපොළුව ඉත්ත වගේ අදහසකුත් තියෙනවා ඒකේ ඊළඟට බලමු අපි බා කියන හඬට බා කියන හඬින් පටන් ගන්න වචන තියෙනවා බ්ලාස්ට් පුපුරනවා බ්ලැන්ක් හිස්තැන ඊට පස්සේ අගට එන අවස්ථාව තියෙනවා ටැබ් පලකය නැබ් අත්අඩංගුවට ගන්නවා නැබ් ඒ වගේ ඊට පස්සේ බලමු බ කියන හඬ BU වෙන අවස්ථාව තියෙනවා බට් නමුත් බම්ප් බිම වදිනවා බක් මකුණ ඇදෙන හඬ බා කියලා ඇදෙන හඬට BAR එන අවස්ථාව තියෙනවා බාක් බුරනවා බාන් අටුව බාම් ආලේපය බෑ කියන හඬට BA එන්නේ බැට් වවුල ඉත්ත බැක්
පසුපස බෑ කියන හඬට BA එන අවස්ථාව තමයි තියෙන්නේ. බෑග් බෑගය බෑන් තහනම් කරනවා. B කියන හඬට BI එන අවස්ථාව තමයි තියෙන්නේ. බින් කියන්නේ වාජනය, බිට් කියන්නේ ටිකක්, බික් කියන්නේ ලොකු. B කියලා ඇදෙන හඬට BEE, බීන් කියන්නේ BE කියන B පදේ past participle form එක බීන්. BEA එන අවස්ථාව තියෙනවා. බීන් බාල්කය, බීට් පහර දෙනවා, තලනවා, බීච් මුහුදු වෙරළ. බු කියන හඬට BOO එන අවස්ථාව තියෙනවා. බුක් පොත. බූ කියලා ඇදෙන හඬටත් BOO එන්නේ. බූස්ට් ඔබ දන්නවා බූස්ට් කියන්නේ බූස්ටර් කියලා තියෙනවා. මේ කියන්නේ තියෙන තත්ත්වය වැඩි කරලා පෙන්වනවට බූස්ටර් කියලා උපකරණයක් තියෙනවා. ඇන්ටනාවත් එක්ක අර සංඥා වැඩි දියුණු කරලා පෙන්වන උපකරණයක්. බූස්ට් BOO තමයි එන්නේ. ඊට පස්සේ මෙතන B කියන හඬට BE එන අවස්ථාවක් තියෙනවා. below below පහත beloved ආදරණීය. හරි මේ ටික අපි සාකච්ඡා කළා. මෙතන අමතක වෙලා ගියා. හරි ඊට පස්සේ බලමු බේ කියන හඬට BE එන අවස්ථාව තියෙන්නේ. බෙඩ් ඇඳ, බෙල් සීනුව, බෙලි උදරය. බේ කියලා ඇදෙන හඬට බේක්. බේක් කියන්නේ පාම් පුල්සනවා වගේ අදහසක්. බෝ කියන හඬට BO එන්නේ. බොටල් බෝතලේ, බොක්ස් පෙට්ටිය. බෝ කියලා ඇදෙන හඬට BA බෝල් පන්දුව, BAWL බෝල් පාත්‍රය භාජනය. BAW වෙන අවස්ථාව, BOR වෙන අවස්ථාව තියෙනවා. බෝන් ඉපදිලා කියන බෝන් ඉපදී කියන අදහස. BOA එන අවස්ථාව තියෙනවා. බෝට් බෝට්ටුව. ඊට පස්සේ බලමු අපි මා කියන හඬට හල් හඬට කියන හඬට සාමාන්‍යයෙන් වචන අගට M එනවා. ගම්, මැලියම්, හම් සිහින්නාදේ. ME එන අවස්ථාව තියෙනවා. නේම් නම, ෆේම් කීර්තිය, කේම් ආවා කියන එක, කේම් කම් කියන එකේ past form එක. ඊට පස්සේ මා කියන එකට MOTHER මා MO. ඊට පස්සේ තවත් වචනයක් මන්කි. මා කියලා ඇදෙන හඬට අපිට ගත්ත හැකි මාජින්. මාජින් කියන්නේ අයින තීරුව, මායිම. මාක් ලකුණු කරනවා. ඊට පස්සේ මෑ කියන හඬට MA මැට් පැදුර, මැප් සිටියම. මෑ කියලා ඇදෙන හඬට MA ගන්නේ. මෑන් මිනිසා, මෑෂ්, මෑඩ් ඒ වගේ වචන ගන්න පුළුවන්. මී කියන හඬට MI එන්නේ. මී කියන හඬට MI එන්නේ. මිඩ් මිස් ගන්න පුළුවන් මේ වචන දෙක. මෙතන මා කියන හඬට මෙන්න මේ වචන දෙකක් ගන්න පුළුවන්. මඩ් මග්. එතන MU කියලායි අකුරු ගැලපෙන්නේ. හරි ඊට පස්සේ මෙතන මී කියලා ඇදෙන හඬට MEE ගන්නේ. මීට්. MEA එන අවස්ථාව තියෙනවා. මීට් කියන්නේ මස්. මීන් අදම කියන අදහස නැත්නම් අදහස් කරනවා. මීල් ආහාරය කියන අදහස. මූ කියන එතන ටයිප් සෙටින් නම් වෙලා නැහැ. මුස්ටාෂ් වගේ වචනයක් ගන්න පුළුවන්. MU. මූ කියලා ඇදෙන හඬට MOO ගන්න පුළුවන්. මූන් හඳ. මූවී කියනවා. ඒකට මෙතන MO එන්නේ. මූවී චිත්‍රපටය. මේ කියන හඬට ME එන වචන තමයි තියෙන්නේ. මෙට් මීට් කියන එකේ past form එක මුණ ගැසුණා කියන්නේ. මෙන් මිනිස්සු. මෙරිට් කුසලය කියන අදහස. මෙරිට්. මේ කියන ඇදෙන හඬට MA තමයි එන්නේ. මේක් සාදනවා. මේසන් කියන්නේ පෙදරේරුවා. මෝ කියන හඬට MO එන්නේ. මොක් සරදම් කරනවා. මොලස්ට් මොඩර්න් වගේ වචනක් ගන්න පුළුවන්. මෝ කියලා ඇදෙන හඬට මෝල් ගන්න පුළුවන්. අච්චුව. MOR එන අවස්ථාව තියෙනවා. මෝර්නින් උදෑසන. MOA එන අවස්ථාව තියෙනවා. මෝට් දියාගල. MOUR එන අවස්ථාව තියෙනවා. මෝන් වැළපෙනවා, අඬනවා කියන වාගේ අදහසක්. ඊට පස්සේ බලමු අපි මෙන්න මෙතන ලෝඩ් මෝ ටච් කරන්න ඕන, ක්ලික් කරන්න ඕන. ඔව්. ඊට පස්සේ අපිට යා කියන හඬ එනවා. මේකේ හල් හඬකින් නම් වචන එන්නේ නැහැ.
යා කියන හඬට අපිට ගන්න පුළුවන් YA යමි කියන්නේ රසවත්. මේ ඇදෙන හඬට යා කියන යාට් කියන්නේ මිදුල අංගනේ. ඊට පස්සේ යා කුළුමීම. යෑ කියන හඬට වචනයක් කල්පනා වෙලා නැහැ. යෑ කියලා ඇදෙන හඬට යෑම් අල වර්ග YA ඇවිත්ලා තියෙනවා. මෙන්න මෙතන විශේෂයි. යි කියන හඬට ඔන්න තියෙනවා වචනයක්. මේක කොහොමද શબ્ද කියන්නේ? ය. මෙන්න මෙතන විශේෂයි. අපිට ඉදිරි වීඩියෝකදී මේ ගැන පැහැදිලි කරනවා. මේක බොහෝ දෙනෙක් හිතාන ඉන්නේ ඉය කියලා શબ્ද කරනවා කියලා. ඒ කියන්නේ ඉය නෑ, මේක શબ્ද කරන්නේ යුරෝපියන්ස්ලා, ඒ කියන්නේ ඇමරිකන් බ්‍රිටිෂ් පීපල්ලා මේක ය කියලා શબ્ද කරන්නේ. මේක ඕනනම් මට ඔප්පු කරලා පෙන්වන්න පුළුවන් ඒක අවස්ථාවකදී. ඒ කියන්නේ මේ සහ ඇන් භාවිතා කරන කතාවේදී මේක මට ඔප්පු කරලා පෙන්වන්න පුළුවන්. මම ඒක ගැන වෙනම වීඩියෝ එකක් කරනවා. හොඳට මතක තියාගන්න මෙන්න මේ YEAR අවුරුද්ද year කියන එක අපි year නෙමෙයි ඇත්තටම අපි මේක શબ્ද කරන්නේ year කියලා. ඊට පස්සේ මෙතන yeast කියලා තියෙනවා. G කියන શબ્දයට yeast කියන්නේ ඔබ දන්නවා රසායනික ද්‍රව්‍යයක්. ඊට පස්සේ U කියන හඬට අපි U ගන්නවා utility උපයෝගීතාව, යුනියන් සංගමේ, යුනිවර්සිටි විශ්වවිද්‍යාලය. U කියලා ඇදෙන හඬටත් අපි U ගන්න use පාවිච්චි කරනවා. යූරින් කියන්නේ මුත්‍රා කියන අදහස. ඊට පස්සේ Y කියන හඬට අපි ගන්නවා YE jet තවම yellow කහ. මේ අකුරු වලට මේ શબ્ද වලට මට වචන කල්පනාවට ඇවිල්ලා නැහැ. මේ ටයිප්ස් setting එක කරන විට කොහොවිට ඉතින් මේවට වචන නැති වෙන්නත් පුළුවන්. මොකද කල්පනාවට එන්නේ නැත්තේ වචන අඩු නිසා නැති නිසා. යෝ කියන එකට YA ගන්න පුළුවන් යෝන් ඈනුම් අරිනවා. ඊට පස්සේ අපි බලමු රා කියන හඬත් එක්ක හඬට අපි ආර් තමයි වචන අගට එන්නේ. කා බා ඒ විදිහට මේ වගේ අපි ආර අකුරු શબ્ද කරන්නේ ඊට කලින් શબ્දේ ටිකක් අදිනවා. කා බා මේ විදිහට. ඊට පස්සේ RE එන අවස්ථා තියෙනවා. රයා කියන්නේ දුර්ලභ. කයා ප්‍රවේශම් සැලකිල්ල කියන එක කයා. IR එන අවස්ථා තියෙනවා. ෆෙයා පොළ, චෙයා පුටුව ඒ විදිහට. ඊට පස්සේ බලමු රා කියන හඬට කොහොමද එන්නේ? RU තමයි එන්නේ. රන් දුවනවා. රෂ් කඩිමුඩිය හදිස්සිය. රා කියලා ඇදෙන හඬට ආරේ එන්නේ. රාගී පුරක්කම්. රෑ කියන හඬට ආරේ රැට්මිය රැන්සම් වන්දි මුගල. රෑ කියලා ඇදෙන හඬට ආරේ එන්නේ. රෑන් දිව්වා. රෑන් නාද කළා. රී කියන හඬට ආරයි එන්නේ. රිස් අවදානම. රින් රෝදය මුද්ද. රින් කියන්නේ මුද්ද. රිම් කියන්නේ රෝදය. రీ කියලා ඇදෙන හඬට REE එන්නේ. රීල් ඔබ දන්නවා රීල් එක මේ චිත්‍රපටි වල ප්‍රොජෙක්ටර් වලට දාන රීල් එක. රීඩ් බටය කියන අදහස. ඒ වගේම මේ రీ හඬට REA එන අවස්ථාවක් තියෙනවා. රීඩ් කරනවා කියන්නේ කියවනවා. රීච් ළඟා වෙනවා. ඒ වගේම රු කියන හඬට RU එන අවස්ථා තියෙන්නේ. රුපී කියන්නේ RU. රු කියලා ඇදෙන හඬට ROO එන්නේ. රූම් කියන්නේ රූම් කියන වචනේ. එතකොට RU වෙන අවස්ථාවකුත් තියෙනවා. රූල් පාලනය කරනවා කියන්නේ. රේ කියන හඬට RE එන අවස්ථා තියෙන්නේ. රෙඩ් රතු. රෙන්ඩ සලසනවා. රෙස්ට් විවේකය. රේ කියලා ඇදෙන හඬට RA එන්නේ. රේට් අනුපාතය. රේවන් කපුට. රේන් වැස්ස. රෝ කියන හඬට RO එන අවස්ථා තියෙන්නේ. රොක් ගල. රොඩ් බිලිපිත්ත. රෝ කියලා ඇදෙන හඬට RO එන්නේ. රොයල් රාජකීය. RA එන අවස්ථාව තියෙනවා. රෝ අමු කියන්නේ. ඊට පස්සේ අපි බලමු ල හඬ මේකේ වචන වල අගට එන අවස්ථා තියෙන්නේ. ගැල් කියන්නේ කිල්ල කියන අදහස. පෑල් කියන අදහස වචනේදී හඬට එල් ගන්නවා. ඊට පස්සේ LE එන අවස්ථාවක් තියෙනවා. මේල් පිරිමි. මේල් සේල් අඩු මිලට විකුණනවා. ඊට පස්සේ IL එන අවස්ථාවක් තියෙනවා. ෆේල් අසමත් වෙනවා. ටේල් වලිගය. ඊට පස්සේ බලමු අපි ලා කියන හඬට ලක් LU එන්නේ. ලක් වාසනාව. ලං වෙනහැල්ල. ලල් නලවනවා. ලා කියලා ඇදෙන හඬට LA එන්නේ. ලාස්ට් අවසාන. LAR එන අවස්ථාවක් තියෙනවා. ලාර්ජ් විශාල. LAU එන අවස්ථාවක් තියෙනවා. ලාෆ් සිනාසෙනවා. ලැ කියන හඬට LA එන්නේ. ලැක් හිග. ලැප් උකුල. ලෑ කියලා ඇදෙන හඬට LA එන්නේ. ලෑම්ප් ලාම්පුව. ලෑෂ් ඇහි පිහාටු ලෑෂ්
පස පහරටත් අපි ලෑෂ් කියලා කියන්නේ. ලී කියන හඬට LI එන්නේ. ලික් ලෙව කනවා, ලිප්ස් තොල්, ලිලි මානෙල් මල. ලී කියලා ඇදෙන හඬට LEA එනවා, ලීන් කෙට්ටු, ලීප් ලීට් ගත ලීට් මෙහෙවනවා මේ වගේ. ලූ කියන හඬට LOO එන්නේ ලුක් බලනවා. ලූ කියලා ඇදෙන හඬට LOO එන්නේ ලූප්. ඒ වගේම ලේ කියන හඬට LE එන්නේ ලෙන් ණයට දෙනවා, ලෙට් කකුල, ලෙමන් දෙහි. ලේ කියලා ඇදෙන හඬට LA එන්නේ ලේක් විල, ලේන් පටුමග. LAY එන අවස්ථාවකුත් තියෙනවා, ලේමන් ගිහියා කියන්නේ ගිහියා. ලෝ කියන හඬට LO එන්නේ ලොක් අගුළු දානවා, ලොබි ප්‍රවේශ ශාලාව. ලෝ කියලා ඇදෙන හඬට LO එන්නේ ලෝටස් නෙළුම් වල, ලෝඩ් දෙවියා කියන අදහස. ලෝ නීති LAW එන අවස්ථාවක්, මේක LOR එන අවස්ථාවක්. LAW එන අවස්ථාව තමයි ලෝය කියන වචනේ නීතිඥයා කියන්නේ. LOA එන අවස්ථාවකුත් තියෙනවා, ලෝ කියලා ඇදෙද්දි ලෝන් ණය මුදල. ඊළඟට අපි බලමු ව සවුන්ඩ් එකට ව શબ્දයට කොහොමද අකුරු ගැලපෙන්නේ කියලා. මෙතන වචනයක අගට වූ හල් හඬ ආපුවාම වී ඊ තමයි සාමාන්‍යයෙන් එන්නේ. මෙතන වේව් කියන්නේ තරංග කියන අදහස වී ඊ අගට ඇවිල්ලා තියෙනවා. ගිව් කියන එකේ පාස් ෆෝම් එක ගිව්. ඒ වගේම ගිව් මේ එතකොට වී තමයි ඇවිල්ලා තියෙන්නේ. සේව් කියද්දිත් වී ඇවිල්ලා තියෙන්නේ වයන්නේ හල් හඬට. ඊළඟට වා කියන හඬට අපි බලමු. VU එන අවස්ථා තියෙනවා, වල්නරබල් කියන්නේ අවදානම්, අවදානමේ වැටෙන සුළු කියන අදහසක් තියෙන මේ වචනේ තේරුම. ඊළඟට VO එන අවස්ථාවක් තියෙනවා, වවල් කියද්දි VO තමයි ව සද්දෙට ඇවිත්ලා තියෙන්නේ. ඊළඟට වා කියලා ඇදෙන හඬේ ශබ්දෙදී VA එන අවස්ථාවක් තියෙනවා, වාස් මල් බඳුන, වාස්ට් අති විශාල. ඒ වගේම VAR එන අවස්ථාව තියෙනවා, වාසිටි විශ්වවිද්‍යාලය. ඊට පස්සේ WOR එන අවස්ථාව තියෙනවා, වර්ම් පණුව, වර්ත් වටිනා. මෙන්න මේ වචන දෙකේදී ඒක ශබ්ද කරන්නේ ව කියලා, වර්ම් වර්ත්. වැ කියලා ඇදෙන හඬේ වැ කියන හඬේදී VA එන්නේ වැට් වැක්ස් කියන වචන උදාහරණ වශයෙන් ගන්න පුළුවන්. වැ කියලා ඇදෙන හඬේදී VA එන්නේ වෑන්, වෑන් රථය. ඊළඟට V කියන හඬේදී VI සාමාන්‍යයෙන් වෙනවා විසිනිටි, අහල පහල, විලන් දුෂ්ටයා. ඒ වගේම WI එන අවස්ථාව තියෙනවා, වින් සුළඟ, විල් කියන්නේ උපකාරක පදයක්. ඒ වගේම WHI එන අවස්ථාව තියෙනවා, විප් හසය. ඊළඟට V කියලා ඇදෙන හඬට WE එන අවස්ථාව තියෙනවා, වීක් සතිය කියන්න. WEA එන අවස්ථාව තියෙනවා, වීක් දුර්වල කියන අදහසට ඒ වචනෙට. WHEE ඇවිත් තියෙනවා, වීල් කියන රෝදය. ඊළඟට බලමු වූ කියන හඬට WO තමයි සාමාන්‍යයෙන් එන්නේ, වුන්ඩ්. වුන්ඩ් කියන්නේ තුවාලය. වූ කියලා ඇදෙන හඬට WO මයි එන්නේ, වූම් ගර්භාෂය. ඊළඟට බලමු වේ කියන හඬට සාමාන්‍යයෙන් WE තමයි එන්නේ, වෙස්ට් බටහිර, වෙට් තෙත. ඒ වගේම මෙන්න මේ ඉන්ටරොගටිව් වර්ඩ්ස් වලදී when where වගේ වචන වලදී WHE එනවා වේ කියන සවුන්ඩ් එකට. when where කියන වචන උදාහරණ හැටියට ගන්න පුළුවන්. ඊළඟට වේ කියලා ඇදෙන හඬේදී VAI එනවා, වේන් නිරපරාධය, අපරාධය කියන අදහස තියෙන්නේ. ඒ වගේම WHA එනවා, වේල් තල්මසා. ඊළඟට වෝ කියන හඬේදී VO තමයි එන්නේ, voyage ගමන. WA එන අවස්ථාව තුන වොලට් පසුම්බිය. වෝ කියලා ඇදෙන හඬේදී WA එන අවස්ථාව තියෙන්නේ, water වතුර. WAR එන අවස්ථාව තුන වෝ යුද්ධය, worm උණුසුම්. VO එන අවස්ථාව තුන වෝට් ඡන්දය, වෝග් කාලේ තාලයට ගැලපෙන වෝග්. ඊළඟට අපි බලමු ෂ
කියන හඬට SIO තමයි එන්නේ වචන මැදදී අගදී වගේ. ඉන්වේෂන් ආක්‍රමණය, ප්‍රොෆෙෂන් වෘත්තිය, කමිෂන් කොමිසම. ඊළාට අපි බලමු ෂ හඬට. එතකොට මේකේ හල් හඬ කියන හඬට SH එන අවස්ථාව තියෙන්නේ. පුෂ් තල්ලු කරනවා, රෂ් කඩිමුඩිය, හදිසිය, බ්‍රෂ් බුරුසුව, කෑෂ් මුදල්. ඊට පස්සේ ෂ කියන හඬට SHO එන්නේ ෂවුට් කෑ ගසනවා. SHU එන අවස්ථාව තියෙනවා, ෂට් වසනවා. වචන මැදට TIO එන අවස්ථාව තියෙනවා, ඉන්විටේෂන් ඉන්ෆෝමේෂන්. ඉන්විටේෂන් කියන්නේ ආරාධන, ඉන්ෆෝමේෂන් කියන්නේ තොරතුරු. ඊට පස්සේ ෂා කියන හඬට SHAR එන අවස්ථාව තියෙන්නේ, ෂාප් තියුණු, ෂාක් කියන වචන ගන්න පුළුවන්. ෂෑ කියන හඬට SHA එන අවස්ථාව තියෙන්නේ, ෂැන්ටි කියන්නේ මුඩුක්කු. ඊළඟට බලමු ෂී කියන શબ્දෙට SHI සාමාන්‍යයෙන් එන්නේ shift වැඩමුරය, ship නැව, ඒ වගේ වචන ගන්න පුළුවන්. ෂී කියලා ඇදෙන හඬට SHEE තමයි සාමාන්‍යයෙන් එන්නේ, sheet sheep වගේ වචන උදාහරණ හැටියට ගන්න පුළුවන්. ෂු කියන හඬට SHOU එන අවස්ථාව තියෙන්නේ, shoot කියන උපකාරක පදයක්. ඒ වගේම SU එන අවස්ථාවකුත් වෙනවා, sure සහතිකයි කියන්නේ. ෂූ කියලා ඇදෙන හඬේදී SHOO තමයි එන්නේ, shoot කියන්නේ වෙඩි තියනවා. SHOE එන අවස්ථාව තියෙනවා, shoe සපත්තුව. ෂේ කියන શબ્දෙදී CHE තමයි එන්නේ, shape අරක් කැමියා. ඒ වගේම SHE එන අවස්ථාව තියෙනවා, shed වගුරුවනවා වගේ අදහසක් තියෙන මේ වචනේ. ෂේ SHA තමයි ඒ શબ્දෙට එන්නේ, ෂේ කියන શબ્දෙට. shape හැඩය, shame ලැජ්ජාව. ෂෝ කියන හඬට SHO එන අවස්ථාව තියෙන්නේ, shock කම්පනය, shop සාප්පුව. SHO එනවා ෂෝ කියලා ඇදෙන හඬටත්, ෂෝ ප්‍රසංගය. SHOR එන අවස්ථාව තියෙනවා, short කොට කියන්නේ. ඊළඟට සා කියන හඬ බලමු. ඒකේ හල් හඬ start, smart වගේ ගන්න පුළුවන් වචන පටන් ගද්දිම ඒ හඬ එනවා. අවසානයේට හඬ එන වචන තමයි බස්, වාස්. ඒ වගේම ඩබල් S එන අවස්ථාවක් තියෙනවා, පාස්, ග්ලාස්, ක්ලාස්. ඊළඟට බලමු ස හඬ SUN එන අවස්ථාවක් තියෙනවා, SU එන අවස්ථාවක් තියෙනවා, sun, some, support කියන වචන වලට. SO එන අවස්ථාවක් තියෙනවා, some, sun කියන වචන වලට. සා කියන ඇදෙන හඬ එනවා, sample කියන වචනේදී SA එන්නේ, sample කියන්නේ නියදිය. SA එනවා සෑ කියන શબ્දෙටත්. set කියන්නේ sit කියන එකේ past form එක, වාඩි වුණා කියන්නේ. SA තමයි ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේම satisfy තෘප්තිමත් වෙනවා. ඊළඟට සෑ කියලා ඇදෙන හඬට SA මයි එන්නේ. sand වැලි, sang ගී ගැයුවා, sing කියන වචනේ past form එක. ඊළඟට C කියන හඬේදී SI එන්නේ සාමාන්‍යයෙන්, sing ගීත ගයනවා, sing power, sing ගිලෙනවා, sit වාඩි වෙනවා. C කියලා ඇදෙන හඬේදී SEE seen කියන දැකලා, C කියන එකේ past participle එක, seek බලාපොරොත්තු වෙනවා. ඒ වගේම SEA එන අවස්ථා තුනක්, sea මුහුද, seat ආසනය, seal මුද්‍රාව, ඒ වගේ වචන වලට. සු කියන හඬේදී SU එන්නේ, persuade ඒත්තු ගන්නනවා, ඒ වචනේ මැදට ඇවිල්ලා තියෙන්නේ. සූ කියලා ඇදෙන හඬට SUI එනවා, suit ගැලපෙනවා. SW එන අවස්ථාවකුත් වෙනවා, soon ඉක්මනින් කියන අදහසට. සේ කියන හඬට සාමාන්‍යයෙන් SE එන්නේ, set සකස් කරනවා, sell විකුණනවා. සේ කියලා ඇදෙන හඬට SA එන්නේ, sale අඩු මිලට විකුණනවා, same එම කියන්නේ. ඒ වගේම SAI එන අවස්ථාව තියෙනවා, sale නාවක ගමන. සේ කියන වචනට SAY ඇවිල්ලා තියෙනවා. ඒ වගේම සෝ කියන හඬට SO තමයි සාමාන්‍යයෙන් එන්නේ, sob sob කියන්නේ කිබිඳිනවා, sock කියන්නේ මේස්. සෝ කියන හඬට SO එන්නේ සාමාන්‍යයෙන් SOLD sold විකුණුවා, sell කියන එකේ past form එක. song ගීතය කියන්න ඒ වචනයට SO ඇවිල්ලා තියෙනවා, සෝ කියන හඬට. ඊළඟට අපි බලමු අවසානට
හා කියන හඬට හල් හඬ ගන්න බෑ මේකේ. හා කියන හඬට HUT හට් පැල මඩුව හග් වැළඳ ගන්නවා හම් සිහින් නාදේ. හා කියලා ඇදෙන හඬේදී HAR එන අවස්ථා තියෙන hard අමාරු harm හිංසාව. ඒ වගේම HEAR එන අවස්ථාවක් තියෙනවා heart හදවත heart ලිප. හැ කියන හඬට HAN hat තොප්පිය hang එල්ලනවා. hack කියන්නේ පරිගණක දත්ත හොරෙන් ගන්නවා. හැ කියන ඇදෙන හඬට HA මයි එන්නේ hand අත hash කියන hash සලකුණ. හි කියන හඬට HI එන්නේ hit ගහනවා වදිනවා hint ඉඟි කරනවා hip උකුල. හි කියලා ඇදෙන හඬට HEE එන අවස්ථා තියෙනවා heel heat කියන වචනවලදී. HEA එන අවස්ථා තියෙනවා heat උණුසුම කියන්න. who කියලා කියන શબ્දයට එනවා HOO hood වචනේ ගන්න පුළුවන්. ඒ වගේම who කියලා ඇදෙන හඬට HOO එනවා hoot who කියනවා කියන අදහස තියෙන මේ වචනේ HOO එන්නේ එතන who කියන શબ્දෙට. he කියන શબ્දෙට HE ගන්න පුළුවන් hen කිකිලි hell නිරය අපාය help උදව් කරනවා. ඒ වගේම he කියන හඬට HEA එන අවස්ථා තියෙනවා head ඔළුව. ඊට පස්සේ බලමු he කියලා ඇදෙන හඬට සාමාන්‍යයෙන් HA එන්නේ hate වෛරය. HAI එන අවස්ථා තියෙනවා hail හිම කැටවැස්ස. ho කියන හඬට HO එන්නේ hot උණුසුම් hop පැන පැන යනවා. ho කියලා ඇදෙන හඬට HO එන අවස්ථා තියෙනවා home ගෙදර. HA එන අවස්ථා තියෙනවා hall ශාලාව. HOR එන අවස්ථාව තියෙනවා horn අඟ කියන අදහසට. ඒ වගේම ඉංග්‍රීසි භාෂාවේ ඌ හඬින් පටන් ගන්න වචන අපිට හමු වෙනවා අඩුයි නැති තරම්. නමුත් ඌ શબ્දය වචන අතරමැදට එන අවස්ථා තමයි තියෙන්නේ. බොහෝ විට එම શબ્දය U අකුරෙන් හෝ double O අකුරු වලින් තමයි පෙන්වුම් කරන්නේ. ඉතින් look put cut වචන උදාහරණ හැටියට දෙන්න පුළුවන්. put cook book food shoot මේ වගේ වචන. ඉංග්‍රීසි භාෂාවේ ඌ හඬින් පටන් ගන්න වචන ලෙස දැක්විය හැකි වචන දෙකක් තියෙනවා ඌස් ඌසින් කියන්නේ මේ තුවාලයක් ඔඩු දුවනවා වගේ කියන අදහසක් තියෙන ඌස් කියන එකේ මේක විතරයි ඌ හඬින් පටන් ගන්නා වචනයක් ලෙස දක්වන්න පුළුවන්. શબ્දය වචනයක මැද ඇසෙන විට R අකුර දැකිය හැකියි. શબ્දය මේ වගේ මේ වචනයක මැද ඇහෙනකොට මෙන්න මේ වගේ වචන වල crack cream cruel මේ වගේ શબ્දයට R අකුර ඇවිල්ලා තියෙනවා. ල શબ્දයේ වචනයක මැද ඇසෙන විට L අකුර දැකිය හැකියි. clark click කියන වචන උදාහරණ හැටියට ගන්න පුළුවන්. ඉංග්‍රීසි වචනයක අග E શબ્දය ඇසෙන විට කොන්සොනන්ට් අකුරක් සමග Y හෝ EY යෙදෙනවා. මේ බලන්න kidney කියන වචනේ, ඒ වගේම pygmy, money, shanty, privacy, busy, rainy මේ වගේ වචන වලදී අර අගට ඇහෙන E શબ્දයට ඇවිල්ලා තියෙන්නේ Y අකුර. එහෙම නැත්නම් EY. ඊළඟට අපි බලමු let's try to pronounce English words. ඉංග්‍රීසි වචන කොහොමද දැන් ප්‍රොනවුන්ස් කරන්න අපි try කරන්නේ උත්සාහ කරන්නේ කියන්නේ මීට කලින් අපි හඬ શબ્දය ඇහිලා නැති වචනයක්. Words of one syllable ending with a single or double consonant. දැන් මෙතන තියෙන වචන ටිකේ මේ සමහර වචන සිංගල් කොන්සොනන්ට් එකකින් අවසන් වෙලා තියෙනවා. සමහර ඒවා ඩබල් කොන්සොනන්ට් වලින් අවසන් වෙලා තියෙනවා. ඒකට දැන් මේ අපි වචනයක් ශබ්ද කරන්න try කරද්දී මේ වචනේ පොඩ්ඩක් අපි කඩා ගන්න ඕනේ. ඒකට පූර්ණ શબ્දයක් ලැබෙන්න නම් ඒ කියන්නේ හල් කිරීමක් නැතුව පූර්ණ શબ્දයක් ලැබෙන්න නම් කොන්සොනන්ට් එකක් එක්ක සාමාන්‍යයෙන් වවල් එකක් අනිවාර්යෙන් තියෙන්න ඕනේ. ඒතර මෙතන අපි දැන් මෙතන අපිට මේකේ සිලබල් නම් එකයි මේකේ. ඒතකොට මෙතන නමුත් දැන් මෙතන අපිට පූර්ණ શબ્දයක් ගන්න නම් මෙතන C U වෙන් කර ගන්න ඕනේ. ඒතකොට මෙතන T තනි වෙනවා. T තනි වුණාම ඒකෙන් එන්නේ හල් හඬක්. එහෙමනම් එතනින් ට් කියන හඬ එනවා. මෙතන CU වලින් ක කියන හඬ එනවා. ඒතකොට කට් කියලා තමයි මේක අපි ශබ්ද කරන්නේ. දැන් මෙතන එතකොට පුට් කියලා තමයි ශබ්ද කරන්නේ. මෙතනත් අපි N තනි වෙනවා. ඒතකොට ඒක හල් හඬක් වෙනවා. ඒතකොට මෙතන SU වලින් සා එනවා. ඒතකොට සාන්.
මෙතන run. මෙතන එතකොට කොන්සොනන්ට් දෙකක් තියෙනවා. එතකොට මෙතන මේ කොන්සොනන්ට් එකයි වවල් අකුර නෙවෙයි පූර්ණ හඬක් එනවා ටේ කියලා. මේ දෙක තනි වුණාම මෙතනින් l හඬ එනවා. එතකොට tail. මේකේ cell. ඊළඟට බලමු words of two syllables ending with single or double consonant. මෙතන දැන් syllable දෙකක් තියෙනවා මේ වචනවල. බලමු pencil. දැන් මෙතන syllable දෙකයි. ඒතර පළවෙනි syllable එකේ පූර්ණ හඬක් හැටියට ගන්න වෙන්නේ PE. එතකොට එතනින් p කියන හඬ එනවා. එතකොට මෙතන n තනි වෙන නිසා එකෙන් හල් හඬක් එනවා pen. එතකොට මෙතන සිල්. මෙතන l අකුර තනි වෙනවා. එතකොට ඒකෙන් හල් හඬක් එනවා l කියලා. එතකොට මෙතන c සිල්. pencil. මෙතන cancel වෙනවා. මොකද මෙතන සිලබල් දෙකයි වෙන් කරලා ගත්තාම එතකොට පළවෙනි සිලබල් එකේ පූර්ණ හඬක් හැටියට එනවා CA කෑ කියලා. මෙතන n තනි වෙනකොට ඒක හල් හඬක් වෙනවා. එතකොට can මෙතනත් cell. මෙතන l තනි වෙනවා. එතකොට ඒක හල් හඬක් වෙනවා cancel. මේ වචනේ සිලබල් දෙකයි not shell. එතකොට මෙතනත් පූර්ණ හඬක් වෙන්නේ NU. එතනින් not නා එනවා. මෙතන T තනි වුණාම it එනවා. එතකොට not. මෙතන පූර්ණ හඬක් හැටියට ගන්න පුළුවන්. මෙතන SHE vowel එකත් එක ගත්තාම මෙතන she කියලා එනවා. මෙතන කොන්සොනන්ට් දෙක තනි වෙනවා. එතකොට ඒකෙන් හල් හඬක් එන්නේ shell, not shell. ඊට පස්සේ බලමු words of three syllables. මෙන්න මේ වචනේ syllable තුනක් තියෙනවා වචනයක් ශ්‍රී ලංකා. එතකොට මෙතන ශ්‍රී කියලා શબ્ද වෙන්නේ. එතන හල් හඬක් නැහැ. මෙතන ලන්ඩ් කියලා શબ્ද වෙන්නේ. මොකද LA මෙතන තනි කරපුවම මේකෙන් පූර්ණ හඬක් එනවා ල කියලා. එතකොට n තනි වුණාම මේකෙන් හල් හඬක් එනවා n කියලා. එතකොට ශ්‍රී ලන්. මෙතන කා. ඊට පස්සේ බලමු මෙතන කාපෙන්ටර් කියන එක සිලබල් තුනයි. පළවෙනි එකෙන් කා කියන හඬ එන්නේ. මෙතන ආර් අකුර තනි වුණත් අපි ඒක શબ્ද කරන්නේ නැහැ. මෙතන පූර්ණ හඬට මේක PE pen පේ කියන හඬ එනවා. එතකොට n අකුර තනි වුණාම මේක n වෙනවා. එතකොට pen කාපෙන්ටර්. words of four syllables. මෙතන තියෙනවා වචන දෙකක් syllables හතරක් තියෙනවා. මෙතන in, මෙතන for, මෙතන may, මෙතන එතකොට ෂන් කියලා શબ્ද කරන්න වෙන්නේ. මොකද TIO වලින් පූර්ණ શબ્දයක් වෙනවා ෂ. මෙතන n තනි වුණාම n වෙනවා. එතකොට information. මෙතනත් invitation කියපුවහම මෙතන I අකුරෙන් පූර්ණ හඬක් එනවා E කියලා. n අකුර තනි වුණාම n කියලා එනවා invitation. මෙතන ෂන් කියපුවහම මෙතන TIO වලින් තමයි පූර්ණ හඬක් එන්නේ. එතකොට n අකුර තනි වෙනවා. එතකොට ඒක හල් හඬක් වෙනවා. එතකොට ෂන් වෙනවා invitation. හොඳයි. ඉතින් ඔය විදිහට තමයි ඉංග්‍රීසි භාෂාවේ අපිට ඇහෙන શબ્ද වලට අනුව වචන වලට අකුරු ගලපගන්නේ. ඒ වගේම වචන වල අකුරු අපි මතක තියාගන්නේ. හැබැයි ඉතින් මේක 100%ක් නිවැරදි ක්‍රමයක් කියලා හිතන්න එපා. අපි කලින් කිව්වා වගේ වචන ඇහුම්කන් දීලා ඒ වගේම අපි කියවලා වචන වල අකුරු අපේ ඇහැට අරන් ඇහෙන් මොළයට දාගෙන මොළයේ ගබඩා කරගෙන තියාගන්න ඕනේ. ඒක තමයි 100% නිවැරදි ක්‍රමය. හරි. එහෙමනම් මේ පාඩම මෙතනින් අවසන් වෙනවා. ඊළඟට අපිට තියෙන්නේ formation of plurals කියන පාඩම. අපි මේ පාඩමෙන් ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. ඒත් ඔබට have a nice time. Okay, goodbye.